අද අපි ඉගෙන ගමු එදිනෙදා ජීවිතයේදී අපිට ඉතාමත් වැදගත් වන හීබ්‍රු වචන හයක්. පළවෙනි වචන දෙක තමයි ඉක්මනට සහ හෙමිහිට. හීබ්‍රු භාෂාවෙන් ඉක්මනට කියන්නේ මහේර්. හෙමිහිට කියලා කියන්නේ ලෙආත්. ඊළඟට ඇතුළ. හීබ්‍රු භාෂාවෙන් ඇතුළ කියලා කියන්නේ බිෆ්නීම්. හතරවෙනි වචනය පිටත. හීබ්‍රු වලින් කියන්නේ බඛූට්ස්. දැන් බලමු වම සහ දකුණ. වම කියලා කියන්නේ ස්මෝල්. දකුණ කියලා කියන්නේ යමීන්. මෙතනදි ඔයා විශේෂයෙන් මතක තියාගන්න ඕනේ මග තොටකදි පාරක් අහලා වමට හැරෙන්න දකුණට හැරෙන්න කියලා කිව්වොත් එතනදි වමට කියන්නේ ස්මෝලා, දකුණට කියන්නේ යමීනා කියලා. තවත් මේ වගේ පාඩම් සරලව ඉගෙන ගන්න අදම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.